ආයිබෝවන් ඔයාලා සියලු දෙනාටම අදත් free education Sri Lanka YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Word document එකක pages කොහොමද නම්බර් කරන්න කියන එක ගැන. අපි project report එකක් type කරත් එහෙම නැත්නම් thesis එකක් type කරත් අපිට අන්තිමට සිද්ධ වෙනවා මේවා print out ගන්න. ඒ print out ගන්නකොට පිටු අංක ටික හරියට දාගත්තේ නැත්නම් අපි හරි අමාරුවක වැටෙනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ MSWord document එකකට අපිට අවශ්‍ය විදිහට අවශ්‍ය තැන් වලට කොහොමද page numbers දාගන්නේ කියන එක. රැඳිලා ඉන්න මාත් එක්ක. හොඳයි. මම දැන් මට page numbers දාන්න ඕන කරන document එක open කරගෙන තියෙන්නේ. මේකේ තියෙන pages 56ක් ඔක්කොම. අපි බලමු කොහොමද මේකේ තියෙන්නේ මොනවද තියෙන්නේ කියලා. මේක ඇත්තටම මේ project report එකක් කරපු. එතකොට මේකේ first page එක තියෙනවා. මේ first page එකට අපිට අංකයක් එන්න ඕන නැහැ. ඊළඟට declaration එක තියෙනවා. declaration එකේ ඉඳලා යම්කිසි පිටු ගානක් තියෙනවා. ඊළඟට chapter 1 එක තියෙනවා. ඊට පස්සේ chapter 2 එක chapter 3 මේ විදිහට chapter 5 වෙනකල් තියෙනවා. chapter 5 වලින් පස්සේ references තියෙනවා. එතකොට මේකෙදී මම බලාපොරොත්තු වෙනවා ඔයාලට කරලා පෙන්නන්න. first page එකට අපි page number එකක් දාන්නේ නැහැ. ඊට පස්සේ declaration එකේ ඉඳලා chapter 1 එකට එනකල් අංක 1 ඉඳලා ඉදිරියට අංක ඇවිල්ලා අපහු chapter 1 එකේ ඉඳලා පටන් ගන්න ඕනේ අංක 1 ඉඳලා. ඒ කියන්නේ chapter 1 එකේ ඉඳලා chapter 2 වලට එනකල් තියෙන ටික ආයෙත් අංක 1 ඉඳලා යනවා. කියන්නේ හැම chapter එකකම first page එක අංක 1 ඉඳලා අවසාන එක වෙනකල් යනවා. ඊළඟ chapter එකට අපහු ආය අංක 1කින් පටන් ගන්නවා. ඊළඟට අපි බලමු අපිට page number කරන format එකේ වෙනසක් කරන්නේ කොහොමද කියන එක. ඒ ටික ඔක්කොම බලමු. මුලින්ම අපිට මේකේ home ගිහිල්ලා මෙන්න මේ music symbol එක click කරන්න ඕන. එතකොට අපිට පෙන්නනවා අපි මේකේ කොයිතරම් ප්‍රමාණයක් enter කරගෙන ගිහින් තියනවද මේවා කියන එක. enter කළා දැන් උදාහරණයක් විදිහට first page එකේ ඉඳලා second page එකට යනකොට අපි enter කරගෙන ගිහිල්ලා තමයි second page එකට යන්නේ. එතකොට ඒ වගේ මොනවා හරි ගැටලු තියෙනවා නම් අපිට මේකේ පෙන්නනවා. අපි පළමුවෙන්ම කරන්න ඕනේ අපේ මේ document එක section වලට කඩා ගන්න එක. ඒකට section වලට කඩා ගන්නකොට අපි section වලට කඩාගන්නේ අර අපිට අලුතෙන් numbers මුලින් ඉඳලා පටන් ගන්න ඕන දැන් තියෙනවානේ. අන්න උදාහරණයක් විදිහට ගත්තොත් මේක. දැන් මේ first page එක වෙනම declaration එකේ ඉඳලා අපිට අලුතෙන් numbers එන්න ඕනේ. එතකොට මම කරන්නේ මේ declaration එකට කලින් තැනට ගිහිල්ලා මේකේ section break එකක් හදා ගන්න ඕනේ. හැබැයි ඊට කලින් අපි මෙන්න මේ තියෙන මේ mark ටික ඔක්කොම left එකට align කරගන්නවා. මේ විදිහට align left කරලා මේ ටික අන්තිම තියෙන ටික left එකට align කරගන්න. කරගෙන ඊට පස්සේ මම මේකට දානවා layout ගිහිල්ලා breaks වල මෙන්න මේ section break එකට දෙන next page කරනවා. එතකොට section break එකක් එනවා next page එක විදිහට මේ declaration එකට. එතකොට මේ උඩ ටික වෙනම section එකක්, එතනින් පල්ලෙහාට ටික වෙනම section එකක්. එතකොට ඔයාලට පැහැදිලිව පේනවා ඇති මෙතන ආවා additional enter position එක. එතකොට එක row එකක් පල්ලෙහාට පැන්නා. මම ඒක delete key එකෙන් හදා ගන්නවා. හදාගෙන ඊළඟට යනවා මට ආපහු ඕන කරන්නේ chapter 1 එක. chapter 1 එක දක්වා යනවා මම. chapter 1 මෙතනින් පටන් ගන්න. එතකොට මෙයාගේ chapter 1 එකට කලින් page එකේ click කරා. මෙයත් center එකට ඇවිල්ලා තියෙන්නේ. මම මේක home ගිහිල්ලා left align කරනවා. කරලා මෙයාටත් මම layout breaks section break වල next page කරනවා. කරලා ඒ වගේම මෙතන additional ආව මේ row එක මේ enter row එක මම delete කරනවා. ඊට පස්සේ මේ විදිහට chapter 2 එකටත් කරනවා. then chapter 2 තියෙනවා. එතකොට මේ ටික ඔක්කොම left align කරන්න ඕනේ. home ගියා left align කරා. අන්තිම එකත් left align කරා. මේකට layout ගියා breaks next page. එතන additional row එක delete කරා. ඔය විදිහට chapter 5 වලට එනකල් හදා ගන්න ඕනේ. දැන් to chapter 3 එකට යමු. ඉතින් chapter 3 එහෙනම් අපි මෙතන හදන්න ඕනේ. මෙතන ඇත්තටම ඉඩ මදි. ඒ නිසා අපි මෙතනින් හදා ගන්න වෙනවා මේක.
අපි මේ topic එක දාමු පල්ලෙහාට. දාලා chapter එකක් අලුත් page එකකින් පටන් ගන්න. එහෙනම් මම මේක පල්ලෙහා page එකටම අරන් යනවා. හරි. delete. ඊට පස්සේ මේ ටික ඔක්කොම මේ වලට පේන ඇති මැදට ආවේ. මම මේ ටික ඔක්කොම left align කරනවා. ඊට පස්සේ පල්ලෙහාට එනවා. ඇවිල්ලා ඉතින් මේක center එකේ තියෙන left align කරා. ඊට පස්සේ මෙතෙන්ට layout ගියා. breaks next page. දැන් මම මෙතන ආව additional row එක delete කරා. ඊට පස්සේ මම යනවා chapter 4 එකට. මේක select කරලා left align කරනවා. මෙයාවත් left align කරා. layout breaks section break next page. මෙතන row එක delete කරා. chapter 4 හරි. ඊට පස්සේ යනවා chapter 5 එකට. මෙයා center එකට ඇවිල්ලා තියෙන්නේ. මම එයාව left කරා. ඊට පස්සේ මෙයාට දානවා layout breaks next page. දාලා page break එක මෙතෙන්ට දානවා. මෙයාව අපිට උඩට හදා ගන්න වෙනවා. නැත්නම් මෙතන වැඩියෙන් තියෙන rows ටික අයින් කරා. අයින් කරපුවාම page break එක දැන් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. මේක පල්ලෙහාට අරන් යනවා. අරන් ඇවිල්ලා පල්ලෙහා අල්පෙන් ඇදලා නැහැ මොකද මෙතන ආවනේ අපි row එක additional row එක අයින් කරනවා. හරි. දැන් එතකොට chapter 5 එකත් හරි. ඊට පස්සේ බලනවා chapter 5 වලින් පස්සේ අපිට references වලට දාන්න ඕනේ. එහෙමනම් references වලට කලින් page එකට ගියා මෙතෙන්ට layout එකේ breaks වල next page. එතනත් මෙයාව additional row එක අයින් කරනවා. දැන් මම මේක save කරගන්නවා. හරි. ඊට පස්සේ දැන් අපි බලමු මේක මොකද ගැටලුව ඇවිල්ලා තියෙනවද කියලා අපහො අපි හදපු එකේ section break හරි ඒක ඔක්කොම හරි. ඊට පස්සේ අපි කරන්නේ මේකේ insert ගිහිල්ලා page number යනවා. ගිහිල්ලා format page number ගිහිල්ලා මෙතන දැන් අපි අංක 1 ඉඳලා පිළිවෙලට යන්න ඕන හින්දා 1 2 3 පිළිවෙලට ආවා. started number 1 ආවා. okay කරලා page number top of page නම් ඔයාලට page එකේ උඩින් ඕන තැනක left side එකේ center එකේ right side එකේ දාන්න පුළුවන්. නැත්නම් bottom of page ගියොත් ඒත් bottom එකේ left center right පුළුවන්. මම center එකට දා ගන්නවා numbers ටික. අපි දැන් උඩට අරන් ගිහිල්ලා බලමු. අපි අර section කඩාගත්ත ඒවා හරියට වැඩ කරලා තියෙනවද කියලා. මේකට double click කරනවා. මේක අයින් කරමු. හරි. දැන් බැලුවොත් first page එකේ අංක 1 තියෙනවා. හරි. ඊට පස්සේ declaration එකේ අංක 1, certification අංක 2, acknowledgement අංක 3 ඒ පිළිවෙලට තියෙනවා. අපි බලමු chapter 1 එක. මෙන්න මෙතන additional page එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ තියෙන additional page අපි අයින් කරගන්න ඕන. අපි මොකද එහෙම අපිට additional page එකක් වැඩක් නැහැ නේ. මේ වැඩේ කරනකොට මේක එනවා. මම දන්නේ මේක බග් එකක්ද කියන්න. මේකෙදී අපි ආපහු මෙන්න මේ music symbol එක on කරගන්නවා. on කරගෙන බැලුවාම ඔයාලට පේනවා ඇති මේ පල්ලෙහාට එනකොට additional rows ඇවිල්ලා තියෙනවා නම් අපි rows ටික ඔක්කොම අයින් කරගෙන යම් පිළිවෙලට උඩින් ඉඳලාම ඒක තමයි හොඳම ක්‍රමය. මෙතන නැහැ. මෙතන declaration එකට නැහැ. certification එකට මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. additional එක delete කරා. ඊපස්සේ acknowledgement එකට additional ඇවිල්ලා නැහැ. list of content ඇවිල්ලා තියෙනවා. delete කරනවා. ඊට පස්සේ පල්ලෙහාට ගිහින් බලමු. එතන list of charts වලටත් ඇවිල්ලා තියෙනවා. ඒ ටිකත් මම අයින් කරනවා. ඊපස්සේ chapter 1 එක ගැටලුවක් නැහැ. chapter 2 එකට යනකොට මෙන්න බලන්න additional page එකක් ඇවිත් තියෙනවා. එතකොට මම කරන්නේ මේ හරි page එකට section break එකෙන් ඕන තැනට මෙයාව උඩට ගන්නවා. මම ගත්තාම එතකොට chapter 2 එක ගන්නට ආවා. ඊට පස්සේ ආපහු මම chapter 3 එකෙත් බලනවා ඒ වගේම
chapter 3 එකටත් additional page එකක් add වෙලා තියෙනවා. පේනවා ඇති. ඒකට මම මෙතන ඊට කලින් page එක click කරලා section break එක හරියට මට ඕන කරන page එකට ගන්න. ඊට පස්සේ අපෝ chapter 3 එක හරි යත් එකෙන් පටන් අරගෙන යනවා. මම යනවා chapter 4 එකට. chapter 4 එකටත් ඒ වගේ additional page එකක් ඇවිල්ලා මම මෙතන click කරා. click කළා මේක delete කරලා section break එක හරි තැනට ගත්තා. එතකොට මෙන්න දැන් chapter 4 එක. ඊට පස්සේ chapter 5 එකත් බලමු අපි. chapter 5 ගොඩක් පල්ලෙහා තිබුණේ. chapter 5. chapter 5 එක හරියට ඇවිල්ලා තියෙනවා. ඒකේ ගැටලුවක් නැහැ. ඊට පස්සේ references වලට අපි හදාගත්ත එක ඒකෙත් ගැටලුවක් නැහැ. හරි. එතකොට හරියට අංක ටිකත් එක්කම තියෙනවා. දැන් අපිට බලාපොරොත්තු මම මේක save කරනවා. දැන් අපි බලාපොරොත්තු වෙච්ච විදිහට අංක ටික ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ ආව අංකවල හොඳට මතක තියාගන්න මේ හැම එකක්ම link වෙලා ඇවිල්ලා තියෙන්නේ. මේ link වෙච්ච එක අපි අයින් කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි section කැඩුවට section 1 එකේ තියෙන number එකයි section 2 එකේ තියෙන number එකයි section 3 එකේ පටන් අරගෙන යන number ටිකයි ඒ ටික ඔක්කොම link වෙලා තියෙනවා. ඊළඟට අපි කරන්න ඕනේ මේ link එක නැති කරගන්න. මෙන්න විදිහට first page එකේ මෙතන page number එක තියෙන තැනට එනවා. ඇවිල්ලා next click කරනවා. ඊට පස්සේ මේ link to previous කියන එක highlight වෙලා තියෙන්නේ. මේ link to previous කියන එක click කරනවා. එතකොට එයා දැන් unlink කරා. ඊට පස්සේ ආය යනවා next එකට. එතකොට chapter 1 එකෙත් number 1 වලට එන්නේ. මේකෙත් link to previous click කරලා එයාව අයින් කරනවා. ඊට පස්සේ යනවා next. ඊට පස්සේ chapter 2 එක පටන් ගත්ත එකට ඇවිල්ලා තියෙන්නේ. මෙයාගෙත් අපි link to previous click කරා, link එක අයින් කරා, unlink කරා. next ගියා. ඊට පස්සේ ඊළඟ chapter එකේ ඊළඟ ඒකෙත් link to previous click කරා, අයින් කරා. next ගියා. link to previous කරා, අයින් කරා. next ගියා. link to previous. next link to previous. දැන් අපි unlink කරා ඔක්කොම ටික. දැන් අපි next ගියොත් ආපහු එතනින් හට යන්න එකක් නැහැ. ඉතින් අපි උඩටම යමු. දැන් උඩටම ආවට පස්සේ දැන් මෙතන අංක 1 කියන එක පල්ලෙහා තියෙනවට link වෙලා නැහැ. මොකුත් නැහැ. එහෙමනම් දැන් අපිට පුළුවන් මෙන්න මේ අංක 1 කියන එක මකන්න. මොකද අපිට මේක වැඩක් නැහැ. මේක select කරා. select කරලා delete key එක දෙපාරක් press කරා. press කරලා save කරන්න. save කරලා මේ document එකේ උඩ double click කරලා බලන්න. ඊට පස්සේ මෙන්න මේ අපේ music symbol එක අයින් කරන්න. අයින් කළා දැන් බලමු. දැන් first page එක තියෙනවා ගැටලුවක් නැතුව. ඊට second page එකේ මෙන්න additional page එකක් ආයෙත් ඇවිල්ලා තියෙනවා. අපි මේ additional page එක ආයෙ අයින් කරමු. music key එක press කරන්න. press කරලා මෙතනින් delete කරන්න. එතකොට section break එක හරියට first page එකට ආවා. declaration එක හරියට මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ මෙතන අපි අපහු මේ music මේ අයින් කරා music symbol එක. දැන් බලුවොත් first page එකේ මුකුත් නැහැ number එක. declaration එකට number 1, certification number 2 ඒ විදිහට දිගටම ගිහිල්ලා අපි බලමු number එක අපහු මුලින් ඉඳලා පටන් ගන්නවද කියලා chapter 1 එකේ. chapter 1 මේ number 7 තියෙනවා ඊට කලින් chapter 1 එක අපහු number 1 වලින් පටන් අරන් යනවා. දැන් අපි බලමු chapter 2 එකට ගිහිල්ලා chapter 2 එකේ කලින් page එකේ number 5 chapter 2 එක number 1 වලින් පටන් අරන් යනවා. එතකොට කිසිම ගැටලුවක් නැතුව අපිට දැන් අංක ටික හරියට ඇවිල්ලා තියෙනවා page numbers ටික ඇවිල්ලා තියෙනවා. එහෙමනම් ඊළඟට අපි බලමු මට ඕන කරනවා මෙන්න මේ references යටතේ තියෙන අංක ටික simple A B C වලින් දාගන්න. ඒක කොහොමද කරන්නේ? මම ඒකට කරන්නේ අපි references වල number 1 තියෙන තැනට යනවා. double click කරනවා. double click කරපුවාම මේක ගොඩක් වෙලාවට මෙයාගේ වෙන තැනකට යන්න පුළුවන්. එතකොට අපි කරන්නේ ආපහු ඒ අදාළ තැනට අරන් එන්න ඕනේ අපේ cursor එක. දැන් මේ තියෙන references යටතේ තියෙන අංක එක. මම මේක select කරනවා. select කරලා page number කියන එකට ගිහිල්ලා format page numbers යනවා. ගිහිල්ලා මට මෙතනින් select කරන්න පුළුවන් number format එක simple ABC කියලා. කරලා මම okay. ඊට පස්සේ මේක අපහු double click කරලා මේක උඩ. දැන් අපි check කරලා බලමු කොහොමද අපේ අංක ඇවිල්ලා තියෙන්නේ කියලා. references වල references වලට එනකල් සාමාන්‍ය අපේ අංක වලට ඇවිල්ලා අංක 3 තියෙන්නේ මේ පේනවා ඇති ඔයාලට. ඊට පස්සේ references වල simple label වලින් පටන් අරගෙන ඉස්සරහට ගිහින් තියෙනවා.
එතකොට G දක්වා තියෙනවා. ඊළඟට අපි හිතමු අපිට ඕනේ මේ ඩෙක්ලරේෂන් එකේ ඉඳලා chapter 1 වලට එනකල්. chapter 1 වලට එනකල් තියෙන ටික රෝම අංක වලින් දාගන්න. එතකොට මොකද කරන්නේ අපි? මේක පටන් ගන්න තැනට අපි section break එක තිබ්බ තැන පටන් ගන්න තැන තමයි declaration කියන තැන. declaration එකේ number 1 තියෙන තැනට ගිහිල්ලා මෙයාව double click කරලා එයාව select කර ගන්නවා. ඊට පස්සේ page numbers ගියා, format page numbers ගියා. මෙතනින් මම රෝම ඉලක්කම් මේක ආකාර දෙකක් තියෙනවා. මෙතනින් බැලුවොත් පේනවා ඇති. මම මේ පළවෙනි method එකට දානවා. දාලා okay කරනවා. කරලා මේක උඩ double click කරලා ආපහු check කරලා බලමු. දැන් first page එකේ number එකක් නැහැ. ඊට පස්සේ declaration එකේ ඉඳලා පල්ලෙහාට රෝම ඉලක්කම් වලින් 1 2 3 ඒ විදිහට ගිහිල්ලා තියෙනවා. ගිහිල්ලා chapter 1 වලට කලින් page එකේ රෝම ඉලක්කම අංක 8 තියෙන්නේ. chapter 1 එකේ අංක 1 ඉඳලා ආය අර පිළිවෙලට තියෙනවා. අපි හිතමු කාට හරි ඕනේ මේ උඩ අංක ඔක්කොම අයින් කරගන්න. chapter 1 එකේ ඉඳලා තමයි අංක ඕනේ. මට ඕනේ chapter 1 වල ඉඳලා තමයි numbers ඕනේ. අනිත් ටික ඕනේ නැහැ. එතකොට මම කරන්නේ chapter 1 පටන් ගන්න තැනට යනවා. මෙතන chapter 1 පටන් ගන්න තැන ඊට උඩ තියෙන number එකට යන්න ඕනේ. chapter 1 වල පටන් ගන්න තැනට උඩින් තියෙන number මේ මොකද මෙතනින් උඩ ටික තමයි මැකෙන්න ඕනේ. එතකොට මේක double click කරා. මේක select වුණාට පස්සේ මම delete කරනවා 1යි delete කරනවා 2යි. දැන් මේක මැකුණා. වුණාට පස්සේ මේ footer section එකෙන් උඩ double click කරනවා. කරලා දැන් අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් බැලුවොත් මෙයාගේ අංක නැහැ. declaration එකේ අංක නැහැ. certification අංක නැහැ. මේ ටිකේ ඔක්කොගේම අංක නැහැ. ඊට පස්සේ බලුවොත් chapter 1 එකේ අංක එකේ ඉඳලා අප පල්ලෙහාට යනවා. අර සාමාන්‍ය විදිහටම අපි දාපු විදිහට අංක ටික යනවා. එතකොට අපි බලමු අන්තිමට තියෙන ටිකේ අපි simple ABC වලින් දැන් මයි ටික තියෙනවා. හරි. මේක තමයි අපි අපිට ඕන කරන විදිහට Word document එකකට අපිට ඕන කරන තැන් වලට page numbers දාගන්න තියෙන ලේසිම ක්‍රමය. හොඳයි අපි හිතමු දැන් අපිට ආයෙත් මේ second page එක declaration එකේ ඉඳලා අංක දාගන්න ඕන කියලා. එතකොට අපි කොහොමද කරන්නේ? declaration එක තියෙන page එකට ආවා. එතන double click කරලා footer section එකේ page numbers ගියා. අපි බලමු format එක කොහොමද තියෙන්නේ කියලා. රෝම ඉලක්කම් තියෙන්නේ. මම මේක convert කරනවා 1 2 3ට. මට ඒ ටික ගන්න ඕනේ. ඊට පස්සේ page numbers ගියා. bottom of page ගියා. මේක insert කරා. double click කරොත් එතකොට ආයෙත් අපි check කරලා බලුවා දැන් first page එකට අංකය ඇවිල්ලා නැහැ. declaration එකේ ඉඳලා 1 2 3 ඒ විදිහට මෙයාගේ අංක ටික ඇවිල්ලා තියෙනවා. ආපහු අපේ chapter 1 එකේ ඉඳලා අලුතෙන් පටන් ගන්න ගින් තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ Word document එකේ ඕනෑම page එකකට ඕනෑම number එකක් දාගන්න. මේක තමයි තියෙන ලේසිම ක්‍රමය.